Hi guys, මේ අපිට අද කස්ටමර් කෙනෙක් ආවා කීබෝඩ් එක එබම ස්ටාර්ට්අප් ඒ කියන්නේ අපේ සර්ච් බාර් එකෙන් මුකුත් ටයිප් වෙන්නේ නැහැ නේ කියලායි ෆයිල් එක්ස්ප්ලෝරර් එක මුකුත් ටයිප් වෙන්නේ නැහැ කියලායි. ඉතින් මේ එතන මුකුත් ටයිප් වෙන්නේ නැහැ කියලා. අපිට ඒක ෆික්ස් කරගන්න පුළුවන් වුණා මේ ස්ටාර්ට්අප් එකට exe ෆයිල් එකක් දාලා. ඒක කොහොමද කරන්න කියලා ඔයගොල්ලන්ට පොඩ්ඩක් කියලා දෙන්න යන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් Windows R එක ඔබලා ස්ටාර්ට්අප් එක අරගෙන අපේ CMD run එක අරගෙන තියෙනවා Windows 32 ෆයිල් එකට ඩිරෙක්ටරි එක ඇක්සස් කරන්න පුළුවන් කෝඩ් එක දාලා මම ඔයගොල්ලන්ට කෝඩ් එකක් දාන්න ඒක දාලා මෙතන තියෙනවා ඔයගොල්ලන්ට ටයිප් කරන්න ctfmon කියලා exe ෆයිල් එකක් මේක සර්ච් කරලා ගත්තාම ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන මේ විදිහට එනවා exe ෆයිල් එකක් මේ exe ෆයිල් එක රයිට් ක්ලික් කරලා desktop එකට shortcut එකක් දාගන්නයි තියෙන්නේ හරිද desktop එකේ shortcut එකක් දාගෙන ගන්න පුළුවන් ආයේ run එකට ගිහලා අපේ අර startup entry එකට දාගන්න. ඊට පස්සේ අපිට ආයෙ කරන්න දෙන ආයෙ run එකට ගිහලා අපේ තියෙන මෙන්න මේ කෝඩ් එකක් දාගෙන මෙතන paste කරලා seal එකට අරගෙන මෙන්න මෙතන අපි desktop එකට දාගත්ත මේ icon එක copy කරලා paste කරගන්නයි තියෙන්නේ. paste කරගත්තට පස්සේ ඔයගොල්ලන් ආයෙ ගිහලා එතනින් restart කරගන්න. එතකොට ඔයගලන්ට ඔය ආපු කීබෝඩ් එකේ ප්‍රශ්නේ හරියනවා. මේක එන්නේ ගොඩක් වෙලාවට මේ ළඟදී අප්ඩේට් කරලා Windows එක අප්ඩේට් කරගත්තාම එතකොට තමයි ප්‍රශ්නේ එන්නේ. ඕක කරලා බලන්න ওই ප්‍රශ්නේ හරියන්න පුළුවන්.